හෙලෝ. හෙලෝ. ඔව් කියන්නකෝ. මේ රශ්මිකද? ඔව් රශ්මික තමයි. රශ්මික මේ ගුවෙන් මාව දාලා ගියා බං. ගුවෙන් මොන ගුවෙන්ද බං මට මොංගල්ද යකෝ? අයියෝ මොංගල්ද කියලා ඇහුවා මගෙන් ඒකිත් උඹත් අහනවා. මේ ඩෙන්ටන් එකේ මහවුරු ගැන කතා කරන්නේ. මොන මහවුරු ගහන්න බං මෙහි? ඔය පිස්සුද? ඇයි බෙන්ටන් එකේ? හරි බෙන්ටන් එකේ මහවුරු ගහන්න කිව්වේ ඉතින් ගියාම කමන්නේ. ඌ තමයි මේ කතා කරන්නේ බං. අම්මට මහවුරු නැද්ද? තොප්පට මොකද යන්නේ? අම්මට කියන්න කියන්න. කමන්නේ. මේ ගුවෙන් මාව දාලා ගියා බං. අප්පට එතකොට ආ දැන් උඹලා දෙන්න. ඒ මුකුත් කරගන්න දෙයක් නැද්ද බං ආයේ ගෙන්න ගන්න. ගෙන්න වච්චයක් කරලා ගෙන්න උඹ. අම්මට අවුඩු මගේ එකා බං උඹ උම්මා. මේ දන්න තැනක් නැද්ද ගෙන්න ගන්න? දන්නවා කුරෙක් ඉන්නවා. අම්මට මගේ දෙයියන් උඹ ඈ රශ්මික උම්මා. මේ ආදරේ ආදරේ. ආදරේ. කොල්ලෙක් නෑ. වච්චයක් ගාම අම්මට අවුඩු මගේ එකා උතුම් ගෙන ගැම්මක් ආව මට ආයෙ මේ. ආදරේ ආදරේ. දැන් කොහෙද ගිහිල්ලා ඉන්නේ කොහෙ? දන්නේ නෑ කෙවින් එක්ක ගිහිල්ලා තියෙන්නේ මං හිතන්නේ. අම්මට කෙවින්ත් එක්ක ගිහිල්ලා ගිහින් කොහෙ? නෑ. ඒකනේ කියන්නේ කැරි ගෝටි. ඔව් ඒ මොනවද කියන්නේ? බඩු බඩු බං බඩු බං ලොකු ලොකු හිතන්නේ බං බඩු බං ඔව්. ඒ එහෙම කියන්න බෑ මොන වුණත් ආදරේ කරපු කෙල්ලනේ බං. සෝරි මචං සෝරි. සෝරි මචං හිතලා බං සෝරි මහා. මේ එන වැඩේ මේ එන වැඩේ කරලා දෙනවන්නේ උඹ. වැඩේ කරා වැඩේ කරා වැඩේ කරා. අනිවාර්යෙන් මට එන ගුරාගේ නම්බරේ දීපන් හොඳේ. ආ හරි ගුරාගේ නම්බරේ මැසේජ් එක දාන්න. අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න හොඳේ නෑ. මේ මට කියපන් කවුද මේ නම්බරේ දුන්නේ කියලා? ආ නම්බරේ දීපන් එක්කෙනා මට මැසේජ් එකක් දාවි. ආ මේ කවුද කියපන් උඹ? ඈ? මේ කවුද කියන්නේ උඹ? ඇත්තටම නෙමෙයි. ඇත්තටම මේ චැනල් මේ චැනල් ඒ අනික නේද? ඒ කුණුහරුප කියන්නේ බං මේ ලයිව් යනවා මේක. ඒ ඒ මෙලොව අහන්නේ උඹ හොඳේ ලයිව් එකේ කුණුහරුප කියන්න එපා. අයියෝ අයියෝ අතන දෙන්න එපා යකෝ. අයියෝ උඹත් මෙලොව අහන්නේ හරි හරි මේ නම නම්බරේ දාලා තිබ්බ යාළුවෙක් එකේ කෝල් එක ගත්තා. අඩෝ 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 කවුද බං යාළුවා? හරි හරි පස්සේ ආරංචි වෙයි. මේ ආ හරි බුදු සරණයි. Thank.